ආයුබෝවන්. ඔයාලට අද මම කියලා දෙන්න යන්නේ කොහොමද ෆෝන් එකෙන්ම thumbnail එකක් හදාගන්න කියලා. හරි. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේකට ඔයාලා ෆෝන් එකේ පොඩි ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටාල් කරගන්න ඕනේ. ඒකේ නම තමයි Pixel Lab. ඔයාලා මේ විදිහට Play Store එකට ගිහින් Pixel Lab කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන ඕපන් කරගන්න ඕනේ. මම මේ විදිහට ඒක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ නොටිෆිකේෂන් එකක් එයි. ඔයාලා ඒකේ කැන්සල් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති දකුණු පැත්ත අතේ උඩම තිත් තුනක් තියෙනවා. ඒ තිත් තුන ඔයාලා මේ විදිහට ටච් කරගන්න. ඔයාලට ඊට පස්සේ මේ වගේ වෙනම ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට පේනවා ඇති මෙතන ඉමේජ් සයිස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මම ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. ඊට පස්සේ මෙතන width එක ඒ වගේ තෝරගන්න තියෙනවා. මෙතන ඔයාලා ඒක කැමති විදිහට ඔයාලට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඇරෝ එක ක්ලික් කරාම ඔයාලට මේ වගේ ඔප්ෂන් එකක් එනවා. ඒක කැමති නම් ඔයාලට YouTube channel art ඒ වගේම profile picture custom square වගේ ඔප්ෂන් ගොඩක් වෙලා දීලා තියෙනවා. මේ වෙලාවේ මම හදන්න යන්නේ YouTube thumbnail එකක් හින්දා මම ඒක තෝරගෙන ඕකේ දෙනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් ඒකේ මේ ෆොන්ට් එක ඔයාලා එතනින් ඩිලීට් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මේ විදිහේ යටම තියෙන මේ බටන් එක ක්ලික් කරගෙන ඉමේජ් from gallery එක තෝරගෙන ඔයාලට කැමති ඉමේජ් එක gallery එකෙන් තෝරගන්න පුළුවන්. මම මෙතන gallery එකෙන් ඉමේජ් එක තෝරගන්න යන්නේ නැහැ. ඒ හින්දා මම මේකෙන් දීලා තියෙන ඉමේජ් එක මගේ thumbnail එකට භාවිතා කරනවා. ඔයාලට පේනවා ඇති ඒකේ එහා පැත්තෙම තියෙන ඉමේජ් කියලා ඒකෙන් ඔයාලට Pixel Lab ඇප් එකෙන් දීලා තියෙන ඉමේජ් තෝරගන්න පුළුවන්. මම මේ විදිහට මෙන්න මේ ඉමේජ් එක මම තෝරගන්නවා මගේ thumbnail එකට. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න. ඔයාලා මේ ටෙක්ස්ට් කියන එකට ගිහින් new text කියන එක තෝරලා ඔයාලට කැමති ටෙක්ස්ට් එකක් මේකට භාවිතා කරන්න පුළුවන්. ඔයාලා ටෙක්ස්ට් එක භාවිතා කරද්දී හොඳට මතක තියාගන්න ඔයාලා මුළු වාක්‍යෙම ඒ කියන්නේ මුළු ගහන්න තියෙන thumbnail එකම එක ෆොන්ට් එකකින් ගහන්න එපා. ඒ කියන්නේ ෆොන්ට් වර්ග භාවිතා කරලා විවිධ ආකාරයට ගහන්න ඒක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ විතරක් නෙමේ කියන්න තියෙන හැමදේම එකම එක වාක්‍යකින් ගහන්න එපා. කෑලි කෑලි වලට කඩලා ගහන්න. එතකොට බලන කෙනාට ඒක ගැන ඉන්ට්‍රස්ට් එකක් ඇති වෙනවා. මම මේ විදිහට thumbnail එකට දාන්න ඕන ටෙක්ස්ට් පාට වෙනස් කරගන්නම්. ඒ වගේම මේ ෆොන්ට් කියන බටන් එක ඔයාලට මෙතන කැමති ෆොන්ට් එකක් භාවිතා කරන්න පුළුවන්. මේ ෆොන්ට් කියන එක මෙතෙන්ට තෝරගන්නම්. මේ ෆොන්ට් කියන එක තෝරගන්නවා. ඒ වගේ මම දිගටම මේක කරගෙන යන්නම්. ඔයාලා බලාගෙන ඉන්න මම කොහොමද ඉතුරු ෆොන්ට් ටිකත් හදාගන්නේ කියලා. ඒ වගේ තමයි මම මේකට ෂැඩෝ එකක් භාවිතා කරන්නම්. මේක කරාම ටිකක් බොඳ වෙලා වගේ මම ඒ හින්දා ඉනර් ෂැඩෝ එකක් නැතුව අවුට් ෂැඩෝ එකක් භාවිතා කරන්නම් මේකට. මම මේක අඩු කරගන්නම් මේ විදිහට. මේක ඩිසේබල් කරලා ගන්නවා. ඔයාලට පේනවා ඇති පිටින් ෂැඩෝ එක භාවිතා කරාම ඒක කැපිලා පේනවා thumbnail එකේ thumbnail background එකේ ටෙක්ස්ට් ටික. මම මේ විදිහට මම ගහන හැම ටෙක්ස්ට් එකක්ම මේ විදිහටම ඩිසයින් කරගන්නවා. ඔයාලා බලාගෙන ඉන්න මම ඊට පස්සේ කියලා දෙන්නම් කොහොමද මේක සේව් කරගන්නේ කියලා. මම මේ විදිහට ඊළඟ ෆොන්ට් එකත් ඒ විදිහටම කරගන්නම්.
මුලින් කලර් චේන්ජ් කරලා ඉමු. ඊට පස්සේ ෆොන්ට් එක වෙනස් කරලා අන්තිමට ෂැඩෝ එක දාමු. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් thumbnail එකට ගැලපෙන ස්ටිකර් එකක් තෝරගන්න. මම මේ විදිහට ෆොන්ට් එක ටිකක් වෙනස් කරලා ස්ටිකර් එකක් තෝරගන්න. ඔයාලට පේනවා ඇති මෙතන ස්ටිකර් කියන බටන් එකෙන් මෙතන නිකන් ඔටුන්නක් වගේ තියෙන ස්ටිකර් එක ටච් කරාම ඔයාලට ප්‍රීමියම් කරගත්ත ඒ කියන්නේ ඇප් එක ප්‍රීමියම් කරලා තියෙනවා නම් ඔයාලට එතකොට මේ ඒ ස්ටිකර් ජාතිය භාවිතා කරන්න පුළුවන්. මම මෙතනින් ෆ්‍රී දෙන ස්ටිකර් එකක් භාවිතා කරලා පෙන්නන්නම්. ඔයා තාම කොහොමද ඇප් ප්‍රීමියම් කරගන්න කියලා බැලුවේ නැත්නම් මගේ channel එකේ පහළ තියෙන වීඩියෝස් බලලා ඒකත් ඉගෙන ගන්න පුළුවන්. මම මේ විදිහට මේ ස්ටිකර් එක භාවිතා කරනවා. හරි ඊට පස්සේ ඔයාලට තියෙන සේව් කරගන්න මෙන්න මේ අයිකන් එක ක්ලික් කරලා save as image කියන අයිකන් එක එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට වෙන ඔප්ෂන් එකකට ගෙනියයි ඒකේ මේ save to gallery කියන බටන් එක ක්ලික් කරගන්න. ඔයාලට කැමති නම් quality එක මේකෙන් වෙනස් කරලා ඔයාලට කැමති විදිහට හදාගෙන gallery එකට save කරගන්න පුළුවන්. ඔයාලට මේ වගේ ෆොටෝ එකක් save කරාට පස්සේ ඇඩ්වර්ටයිස්මන්ට් එක පෙන්නයි. ඔයාලට කැමති නම් මේක ඇප් එකෙන් බැක් වෙලා ඔයාලා gallery එකට ගිහින් බලන්න පුළුවන් මේක save වෙලාද කියලා. අපි එහෙනම් gallery එකට ගිහින් බලමු අපේ ෆොටෝ එක save වෙලාද කියලා. ගැලරි එකේ නැත්තම් ෆයිල්ස් වල ඔයාගේ වෙනම සෙක්ෂන් එකකට තමයි මේ ෆොටෝස් යන්නේ. ඒ කියන්නේ පික්සල් ලැබ් කියලා වෙනම ෆෝල්ඩර් එකකට තමයි මේවා යන්නේ. හරි අපේ thumbnail එක සේව් වෙලා තියෙනවා. ඔයාලට මේ විදිහට මගේ කලින් වීඩියෝ එක බලලා කොහොමද YouTube channel එකට thumbnail එක add කරගන්න කියලා බලන්න පුළුවන් mobile phone එකෙන්ම. හරි මතකතු අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක all කරගෙන අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. මේ වගේ channel දිගටම නරඹන්න අපේ channel එකත් එක්ක රැඳී සිටින්න. එහෙනම් අදට ගිහින් එන්නම් තවත්